Right. ඔගලොන්ට මගේ ස්ක්‍රීන් එක පේනවා නේද? ඔව් ලවෂ. හා. ඔව් ලවෂ. 他最近经常去爬山. Okay, sounds ඔගලොන්ට වැඩි නෑ නේද? 声音可以吧? 可以, ලවෂ. 声音可以吧? 好的, 好. 我们开始了. 他最近经常去爬山. 好. 他最近经常去爬山. 他最近经常去爬山. Right. Then, මෙතනදී අපිට ඉගෙන ගන්න පුළුවන් අලුත් වචන 生词. 这里有好几个生词. 我们可以学习. 是什么呢? 第一个, 第一个, 爬山, 爬山. 爬山是什么呀? 你们知道吗? 爬山就是什么? 爬山, 칸두 나기나와 게나 되는. 爬山, 爬山, 칸두 나기나와. 산 කියලා කියන්නේ 칸ද, mountain. 칸ද ට අපිට කියන්න පුළුවන් 산 කියලා. 爬, 爬 කියලා කියන්නේ, 爬 කියලා කියන්නේ climb mountain. 칸닥 나기나와 කියන 크리아වට අපි කියනවා 爬 කියලා. 爬 나기나와 කියන 뜻으로. 爬山, 칸닥 나기나와. 爬山, 칸닥 나기나와. Then, 你们喜欢去爬山吗? 오걸로 칸두 나긴다 양다 캐머티드. 랑카위 문화도 앞에 칸두 나긴다 양다. Hiking 양다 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 Hiking 양다 오걸로 한다 양다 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 爬山. 타 오후 타 징창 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 니터름 부르닥 와샤엔 징창 normally 去 야나와 爬山 오후 니터름 칸두 나긴다 야나와 他经常去爬山 오후 사마넨 normally 니터름 기나 때름 去 爬山 他经常去爬山 오후 니터름 hiking 야나와 hiking 야나와 칸두 나긴다 야나와 爬山 他经常去爬山 right okay then 오글로 혼자 메이크 한 අහලා මයික්ස් ඔන් කරන්න අවශ්‍ය නැහැ මේක ඉවර වෙච්ච ගමන් ඕගොල්ලෝ කියන්න ඇහිච්ච විදිහටම ඒක ප්‍රොනවුන්ස් කරන්න 他经常去爬山 他最近经常去爬山 right මෙතන තියෙන 他最近 ඔහු මෑතකදී 他最近 he recently මෑතකදී මේ දවස්වල 他最近经常去爬山 ඔහු මේ දවස්වල නිතරම කඳු නගින්න හයිකින් යනවා. 他最近经常去爬山. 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 Okay, right. 앞에 아무 일랑 얘기다. 我们打算下个月结婚. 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 Hari, okay. Mata kiyanna sandali, sandali. Sandali mata kiyanna 我们打算下个月结婚 kiyanne mukadda? Mike ekak unmute kala kiyanna balanna sandali. Very good, niyamai. 我们打算下个月结婚. 我们打算 අපි 打算 සැලසුම් කරනවා 下个月 ඊළඟ මාසේ මොනවා කරන්නද? 结婚. 我们打算下个月结婚. අපි සැලසුම් කරනවා ඊළඟ මාසයේ කසාද බඳින්න අපි සැලසුම් කරනවා ඊළඟ මාසේ මැරි කරන්න. හරි. දැන් අපි කියමු බලන්න මම සැලසුම් කරනවා ඊළඟ මාසේ කඳු නගින්න යන්න අපි කොහොමද කියන්නේ? 我打算下个月去爬山. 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 මම සැලසුම් කරනවා ඊළඟ මාසයේ චීනයට යන්න. 我打算下个月去中国. 我打算下个月去中国. Right, okay. 我打算下个月去中国. මේ සෙන්ටෙන්ස් එක ඔගොල්ලෝ හැමෝම මයික්ස් ඔන් කරලා පස් පාරක් යන වේගෙන් 我打算下个月去中国 පටන් ගන්න. ස්ටාර්ට් හැමෝම.
我打算下个月去中国。 Mama salasum karanava, mama salasum karanava, ilanga maase, vivaha venna, mari karanna, jehun, jehun, jehun kiyala kiyanne, onna danne nathi aya meka liya ganna, gena ganna paadan karanna, jehun, mari karanawa, kasada mandinawa, wo dasuan shiaga yue jehun, wo dasuan shiaga yue jehun, mama salasum karanava, shiaga yue jehun. Mama salasum karanawa ilanga maase kasada bandinna. Mama salasum karanawa mingyan kiyanne mukakda mingyan ilanga avurudda next year mingyan kiyanne ilanga avurudda. Dan menna metana siyaga yue kiyala kiyanne ilanga maase kiyana ekane. Harida api metenda damu. Me ratu paati mama tiyene mingyan. 我打算明年去中国。妈妈，萨拉苏姆，可能话，伊朗个嘛，伊朗个奥鲁德，明年去中国。妈妈，萨拉苏姆，可能话，伊朗个奥鲁德，去那太阳呢。妈妈，萨拉苏姆，可能话，伊朗个奥鲁德，哪里可能？我打算明年结婚。好的，OK。我那么大个，我那破例，发生了，可能我讲了。妈的，萨拉苏姆，那还，哪里可能？可我们得讲。 කැමති කෙනෙක් මයික් එක ඔන් කරලා කියන්න. මට සැලසුමක් නැහැ මැරි කරන්න. කොහොමද කියන්නේ? Very good. නියමයි. අස්කා. ෆාතිමා නේද? ෆාතිමා. Very good ෆාතිමා. 我没有打算结婚. මට මැරි කරන්න. මට දාසුවන් එකක් නැහැ. මට මෙයෝ ඔයගොල්ලෝ හැමෝම දන්නවා මෙයෝ don't have. මට කසාද බඳින්න සැලසුමක් මෙයෝ. 我没有打算结婚. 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 ඔයාට කසාද බඳින්න සැලසුමක් තියෙනවද? එතන ඔයාලට plan එකක් තියෙනවද මරි කරන්න? 你有打算结婚吗? 你 有打算结婚吗? Ah, memang kamu ko, mana deng? Kena kini awa, mana deng cuta, wajah urdu, kodak ya, wajah segihil, mana deng visi kanan, pengen deng kiss kanan tu payno. Itu kau dah agen ngahana demamu pun ada. Hai子, daruwa, hai子, ni meyo dasuan jehun ma? Ah, ini mahana ni ada. Ni meyo dasuan jehun ma? Orang tu, marry karan orang tu kasad mandiin demi ada hasak ni ada. Ni meyo dasuan jehun ma? 我没有打算结婚，我这么年轻啊，那么没这么大路呢呢，我没有打算结婚，我这么没大让这么年轻，给了给俺那大路呢一样，俺那么大路呢一样，我这么年轻，我当然没有打算结婚，我当然没有打算结婚，我没有打算结婚，结婚给了给俺那都搞么搞的，marry个人话卡啥的嘛的那话给那对吗？ දාසුවන් කියන්නේ සැලසුම. දැන් ළමයි තේරුම් ගන්න දාසුවන් කියන එක අපිට ක්‍රියාපදයක් සහ නාමපදයක් කියන දෙකෙන්ම ගන්න පුළුවන්. ඒ කියන්නේ මොකද්ද? දාසුවන් එක can be a verb, can be a noun දෙකම වෙන්න පුළුවන්. හරිද? දාසුවන්. දැන් අපි මේක noun එකක් නාමපදයක් විදිහට මම ඔයගොල්ලන්ට අරන් පෙන්නන්නම්. චින් 告诉我你的打算啊，不然呢？没得你么？卡的没看呢？卡鲁纳卡拉告诉我，卡鲁纳卡拉，kian那么的，我不给打算，我要给啥了数嘛？卡鲁纳卡拉，我要给plan那个么的kian呢？请告诉我你的打算，请告诉我你的打算，你到底要不要结婚？ 你到底要不要结婚？我等等，把你弄的那的，请告诉我你的打算吧。到底要不要结婚？请告诉我你的打算。打算，没得那的打算，讲呢，那么怕的呀。
ඔබගේ සැලසුම සැලසුම සැලසුම් කරනවා නෙමෙයි හොඳද සැලසුම් කරනවා කිව්වොත් එයා ක්‍රියාපදයක් දාසුවන් නවුන් එකක් වෙන්නත් පුළුවන් ක්‍රියාපදයක් වෙන්නත් පුළුවන් හරිද ඔන්න දැන් අපි ගමු මෙතනදී මෙයා නවුන් එකක්නේ අපි දැන් ගමු ක්‍රියාපදයක් විදිහට මෙතනදී බලන්න "我没有打算结婚." මෙතනදිත් දාසුවන් කියලා කියන්නේ මොකද්ද? I don't have a plan. I don't have a plan. මට නෑ සැලසුමක්. "我没有打算结婚." මට විවාහ වෙන්න සැලසුමක් නැහැ. දැන් හිතන්න "我没有哥哥." මට අයියා කෙනෙක් නැහැ. මට අයියලා නැහැ. දැන් මට අයියලා නැහැ කිව්වහම ඕගොල්ලන්ට ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් අයියා කියලා කියන්නේ නවුන් එකක් නේද? අයියා කියලා කියන්නේ නවුන් එකක්. "我没有哥哥." අයියා කියන්නේ නාමපදයක්. එතකොට "我没有打算" කියන්නේ මොකද්ද? එතනත් දාසුවන් කියන්නේ නාමපදයක්. මට සැලසුමක් නැහැ. "我没有打算结婚." "我没有打算结婚." 好的，在这里打算是什么？是个名词 noun 那个名词。好，那打算是个动词的话 ，kriyapadayak nang 打算是个动词的话，我们怎么用呢？ 动词的话，那个 kriyapadayak nang apita kiyanna puluwan menna mehema 我不打算结婚 මම කසාද බඳින්න සැලසුම් කරන්නේ නැහැ 我不打算结婚 我不打算结婚 මට කසාද බඳින්න මම කසාද බඳින්න සැලසුම් කරන්නේ නැහැ right දැන් බලන්න මේ දෙකේ වෙනස 我没有打算结婚 මට කසාද බඳින්න සැලසුමක් නැහැ I don't have a plan මට මැරි කරන්න plan එකක් නැහැ 我不打算结婚 මම කසාද බඳින්න සැලසුම් කරන්නේ නැහැ 我不打算结婚 බලන්න මෙතනදී නාමපදයක් මෙතනදි ක්‍රියාපදයක් දාසුවන් සැලසුම සැලසුම් කරනවා දෙකම අපිට භාවිත කරන්න පුළුවන්. හා ඕකේ. හද නවම ජීෂි. "我们打算下个月结婚." "我们打算下个月结婚." හා. Right okay. දැන් මේ අපි අරගෙන තියෙන්නේ ජජුෂ HSKK කෞෂල්ද නේරෝ. මේ තමයි HSKK exam එකේ තියෙන content. Right okay. මම හිතනවා අද lesson එක ඔයගොල්ලෝ enjoy කරන්න ඇති කියලා. class එක ඉවරන කලින් මම ඔයගොල්ලන්ට තව දේවල් කීපයක් කියන්න තියෙනවා. අපේ class එකට අලුතෙන් සම්බන්ධ වෙච්ච අයට මම මේ කියන්නේ. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් අද class එකේදී දැන් අපේ මේ intermediate spoken camp එකට ඕන දවසක ඕන කෙනෙකුට join වෙන්න පුළුවන්. ඔයාලා join වෙන දවසේ ඉඳන් මාස 8ක් ඔයගොල්ලන්ට මේ අපේ වෙබ් පෝටල් එකේ ඇක්සස් එක වැලි right ඊමන් දෝ ජුදා වොමන් ද වංජන් සින්චින් ශ්‍රේයයන් ද වංජන් සින්චින් ඉන්ස්ටිටියුට් එකේ වංජන් වංජන් ශ්‍රේම වංජන් කියන්නේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අපේ මේ ඉන්ටර්මීඩියට් ස්පෝකන් චයිනීස් කැම්ප් එකට ජොයින් වෙනකොට මෙන්න මේ ස්ටුඩන්ට් පෝටල් කියන එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මුලින්ම මෙතනට ආවම මෙතන ඉල්ලනවා ඇක්සස් කෝඩ් එකක් ඔයගොල්ලන්ගේ ඇක්සස් කෝඩ් එක ඉල්ලනවා ඇක්සස් කෝඩ් එක ගන්න ඕනේ අපේ ඉන්ස්ටිටියුට් එකේනේ අපි තමයි ඔයගොල්ලන්ට දෙන්නේ ඊට පස්සේ ඔබලන්ට පුළුවන් මෙන්න මේකට මේ page එකට එන access code එක දීලා class එකට කලින් ඔයගොල්ලෝ විනාඩි 10කට වගේ කලින් අවිල්ලා මෙන්න මේ join my class කියන button එක click කරන්න ඔයගොල්ලන්ට පුළුවන් අපේ class එකට එන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට හෙට උදේ වෙනකොට මෙතන මේ previous lesson කියන එකේ හැමදාම අපි කරපු lesson එකේ recording එක බලන්න පුළුවන්